හැමදාම ඔයාලා ආසාවෙන් බලන My Charm Blush YouTube channel එකට ඔන්න subscribe ලක්ෂයකුත් සම්පූර්ණ වුණා. Subscribe ලක්ෂයක් සම්පූර්ණ වුණාම YouTube ආයතනය විසින් YouTubersලා, ඒ කියන්නේ අපිව දිරිගන්වලා සම්මානයක් එවනවා, ඇවර්ඩ් එකක්. ඉතින් මේක subscribe ලක්ෂයක් සම්පූර්ණ වුණාම එන්නේ රිදී සම්මානයක්. ඒ කියන්නේ සිල්වර් ඇවර්ඩ් එකක්. දස ලක්ෂයක් සම්පූර්ණ වුණාම එනවා රන් සම්මානයක්. ඒ කියන්නේ ගෝල්ඩ් ඇවර්ඩ් එකක්. මගේ දෙවන ඇවර්ඩ් එක, පළවෙනි සිල්වර් ඇවර්ඩ් එක කුසලා සිම්පල් ලයිෆ් මගේ අනිත් YouTube channel එකට මීට අවුරුදු කිහිපයකට කලින් ලැබුණා. ගොඩක් කල් දැන් ඒක ලැබිලා. ඉතින් ඔන්න ළඟදි මම මේ channel එක දැම්මේ My Charm Life. ඔන්න subscribe ලක්ෂය සම්පූර්ණ වෙලා අද තමයි සිල්වර් ඇවර්ඩ් එක ආවේ. ඉතින් දැන් මේක ඔයාලත් එක්ක මම අන්බොක්ස් කරනවා. ඉතින් දවස් දෙක තුනකට විතර පස්සේ තමයි මට මේක කරන්න හම්බුනේ වීඩියෝ එක. මේ තියෙන YouTube එකේ CEO එවපු සටහනක් තියෙන මෙතන සර්ටිෆිකේට් එකක් වගේ තමයි මේක. ඉතින් මේකේ කියලා තියෙන්නේ ඔබේ පළවෙනි සබ්ස්ක්‍රයිබර්ස්, 100 වෙනි සබ්ස්ක්‍රයිබර්ස්, ඒ වගේම 1000, 10000. ඉතින් එහෙම අය මතකද කියලා අහනවා. ඉතින් මේ සිල්වර් අවෝඩ් එකට එයාලගේ සුබ පැතුම් එකතු කරලා තියෙනවා. ඉතින් තව ඉදිරියට ගොඩාක් ජාති කරන්න කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ කියනවා මිලියනර් අවෝඩ් එකකින් අපි හමු වෙමු කියලා. ඉතින් ඒ වගේ සටහනක් තමයි මෙතන තියෙන්නේ මං කෙටියෙන් කිව්වේ. ඉතින් මේකත් ගොඩාක් වටිනවා අවෝඩ් එක වගේම. ඉතින් මෙන්න තියෙනවා අවෝඩ් එක. මේකට ප්ලේ බටන් එක කියලත් කියනවා. ඉතින් මට ගොඩාක් සතුටු දවසක් අද. ඉතින් මට ස්තුති කරන්න ඕන ඔයාලට. ඔයාලා හින්දා තමයි මම මේ විදිහට සම්මානයක් ලබා ගත්තේ. ඉතින් මගේ වීඩියෝස් බලලා මාව විශ්වාස කරලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු හින්දා තමයි මට අද මේ සම්මානය ලැබුණේ. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි. මගේ වීඩියෝ බලන ඒ වගේම ලයික් දාන කමෙන්ට් දාන ඔයාලටත් ගොඩාක් ස්තුතියි. ඒ වගේම තමයි මට චැනල් ආරම්භයේදී අතහිත දුන් සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි. දිගටම රැඳිලා ඉන්න My Charm Life YouTube channel එකත් එක්ක. ඉතින් ප්‍රධාන වශයෙන් My Charm Life YouTube channel එකෙන් කරන්නේ ඔයාලා ලස්සන කරන වීඩියෝ. ඒ කියන්නේ ඔයාලගේ සිරුරට අහිතකර බවක් නැතුව ඔයාලා ලස්සන කරන වීඩියෝ තමයි මම අරන් එන්නේ. කුසලා සිම්පල් ලයිෆ් මගේ අනිත් channel එකට වීඩියෝස් කරන ගමන් මේකටත් මම වීඩියෝස් කරන්නේ. සමහර වෙලාවට වීඩියෝ දාන්න ටිකක් පරක් වෙනවා. ඉතින් ඒ වෙලාවට මම රිලැක්ස් වෙන්න ගායනා කරපු ගීතයක්, ඒ වගේම මම මල් පැලයක් හදාගත්ත විදිය, ගෙවත්තේ මොකක් හරි පුංචි භෝගයක් හදාගත්ත විදිය, ඒ වගේ දේවලුත් මං වෙලාවකට අරන් එනවා. ඉතින් මම මේවා කළාට මම විශ්වවිද්‍යාල ජීවිතේ පවා සංගීත කරපු එක්කෙනෙක්. ඒ හින්දා මට මියුසික් කියන එකත් අමතක කරන්න බැහැ. ඒකයි මම ඉඳලා හිටලා ගීතයකුත් ගායනා කරන්නේ. ඉතින් My Charm Life කියන්නේ චමත්කාර ජනක ජීවිතය කියන එකනේ. ඉතින් ඔයාලට චමත්කාරව ජීවත් වෙන්න පුළුවන් ගොඩක් ජාති ඉදිරියටත් අරගෙන එන්න මං බලාපොරොත්තු වෙනවා. ඉතින් කුසලා සිම්පල් ලයිෆ් YouTube channel එකට හම්බෙච්ච අවෝඩ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒක ටිකක් ලොකුයි. ඉස්සර අවෝඩ් ලොකුවට තමයි හදලා එව්වේ අපිට. දැන් ඒක චුට්ටක් පොඩි වෙලා. ඒ වුණාට ඉතින් වටිනාකම එකයි. සිල්වර් අවෝඩ් එක කිව්වහම ඉතින් දැන් හැමෝටම ලැබෙන්නේ මේ වගේ ටිකක් පුංචි සයිස් එකක්. ඉතින් එහෙට මෙහෙට ගෙන යාමේ පහසුකම් හින්දාද දන්නේ නෑ. ඉස්සර අවෝඩ් එක ටිකක් බරත් වැඩි. දැන් සැහැල්ලුවට මේ විදිහට පොඩියට තමයි එවන්නේ. දිගින් දිගටම රැඳිලා ඉන්න My Charm Life YouTube channel එකත් එක්ක නැවතත් ස්තුතිවන්ත වෙනවා ඔයාලා ඔක්කොටම. ගිහින් එන්නම් සුබම සුබ වාසනාවන්ත දවසක් ඔයාලා සියලුම දෙනාට..